දැන් මේ ඔබතුමාලා හැර විපක්ෂයේ පක්ෂ කිහිපයක් දැන් මේ එකතු වෙන්න යනවා. එක්තරා තේමාවක් යටතේ. ඒ තේමාව තමයි ව්‍යවස්ථාපිත ඒකාධිපතිවාදයේ පරදවුව. මොකද්ද මේ? නෑ දැන් ඔය රැළිය තියෙන්නේ 21 වෙනිදා. එතකොට සමග ජන බලවේගය පක්ෂයක් හැටියට ඕකට සහභාගී වෙන්නේ නැහැ. නමුත් අපේ ආශිර්වාදය, අපේ ඒ සහයෝගය, අපේ අනුමැතිය අනිවාර්යෙන් ඒ රැළිය සඳහා තියෙනවා. එතකොට අපේ පක්ෂයේත් යම් යම් පාර්ශව යම් යම් කණ්ඩායම් ස්වාධීනව සමහරවිට ඔය රැළියට සහභාගී වෙයි. එහෙම නැතුව මේ අපි මේකට එකඟ වෙන්නේ, අපි මේකට ඊර්ෂ්‍යා කරනවා, අපි මේකට කකුලෙන් අදිනවා, එහෙම එකක් නෑ. අපේ ආශිර්වාදයක් තියෙනවා ඉතින්. මරික්කාර් මන්ත්‍රීතුමාලා කිව්වා යන්නේ නැහැ කියලා. ඈ? මරික්කාර් මන්ත්‍රීතුමාලා කිව්වා යන්නේ නැහැ කියලා. මරික්කාර් මන්ත්‍රීතුමා යන්නේ නැති වෙයි. නමුත් අපේ කීප දෙනෙක් නියෝජිතව කවුරු හරි යයි. දැන් ඒ කාලේ ලොකු කතාවක් ගියා මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා සම්බන්ධයෙන් මේ තනි മന്ത്രി ධූරයක් එක්ක ඇවිත් එතුමා ප්‍රජාතන්ත්‍ර විරෝධී වැඩ කරනවා, උද්ඝෝෂණ වලට ගැහුවා, උද්ඝෝෂණ ක්‍රියාකාරීත්වයට ගැහුවා, රජයේ මුදල් හිතුමතේ පාවිච්චි කරා, සිරිපොත හැදුවා. එතකොට මේ ඕවට තමයි ව්‍යවස්ථාපිත ඒකාධිපතිවාදය කියන්නේ. එතකොට දැන් මේ ආණ්ඩුවේ මොනවද මේ විදියට සිද්ධ වෙන්නේ කියලා පොඩ්ඩක් පැහැදිලි කරන්න පුළුවන්. මේ ආණ්ඩුවේ ඒ විදියට සිද්ධ වෙන්න දැන් මේ එළියට බහිමින් ඉන්නේ. දැන් වෛද්‍යවරු, ගුරුවරු, ගොවියෝ, කම්කරුවෝ මේ දැන් සියලු දෙනා දැන් තමයි එළියට බහිමින් ඉන්නේ. හැබැයි ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයා කියලා කියන්නේ අපේ කඳ උරේ නායකයෙක්නේ. සමග ජන බලවේගයේ එක්සත් ජාතික පක්ෂය ළඟ ළඟින් යන ආර්ථික ප්‍රතිපත්ති අනුගමනය කරන පක්ෂ දෙකක්. රනිල් වික්‍රමසිංහ මහත්තයා අරගලයේ අවස්ථාවේදී සර්පයි ගෙට එනවා නම් සර්පයි කාර්යාලයට රිංගනවා නම් ඒක පරිපාලනය කරන්න ඉස්සල්ලාම සර්පයි ටික පළවා හරින්න එපා. පය ගහලා ඉන්න එපා. ඉතින් එහෙම සර්පයි ටික පළවා හරිමින් තමයි ඔය ආර්ථිකය මම ඔබට දක්වපු ආය ආපහු ඒ ධන පැත්තට ගෙනාවේ. රුපියල් බිලියන් 20ක් තිබිච්ච ආර්ථිකය ආය ආපහු ඩොලර් බිලියන 6.2ක් තියෙන තත්ත්වයේ දක්වා අවුරුදු දෙකක කාලය තුල එතුමා ඒ ආර්ථිකය ගොඩනගවන්න ඒ බාධා කරපු සර්පයින්ගෙන් බේරෙන්න අවශ්‍ය වෙනකොට ඒ ක්‍රියාවලිය ගන්න ඇති. හැබැයි දැන් ඉතින් දැන් මේ අය කරගෙන යනදී ඊට වඩා බරපතල බව ඔබට පේන්න ඕනේ. වෙඩි තියෙන ගැන කුඩු ගැන අහන්න එපා කිව්වනේ. දැන් වෙඩිල්ලක් තියලා තියෙනවා මේ අම්බලන්ගොඩ මේ නගර සභාව ළඟින්ම. මැරලා එපා කිව්වා ඉතින් මොන හරි කියන තියනවාද කියලා බලන්න. මොකද නෑ තුවාල ලබලා කියලා තියෙනවා. නෑ ආණ්ඩුවට වෙඩිල්ලක් ඕනනේ. ආණ්ඩුවට වෙඩිල්ලක් ඕනේ. දවසේ වෙඩිල්ල. දවසේ වෙඩිල්ල දැන් ඔක ඔය විපක්ෂයට චෝදනා කරාට දවසේ වෙඩිල්ල කියලා අපි මේ ආණ්ඩුවට බයිනවා කියලා ආණ්ඩුවට ඇදගෙන යන්න වෙඩිල්ලක් ඕනේ ආණ්ඩුවට. මොකද එතකොට අද හන්දාවේ නිවුස් එකේ තියෙන්නේ මේ මං කියපු එක කාරණයක්වත් නෙමෙයි අම්බලන්ගොඩ වෙඩිල්ල. සැකකාර CCTV පෙන්නනවා, සැකකාරය එනවා, වෙඩි තියනවා, පලා යනවා. ඒ ඔන්න ඒක මම එතකොට තව දවස් දෙකකින් තුනකින් පොලිසිය යනවා, සැකකාරයව අල්ලනවා. සැකකාරය අල්ලලා ඔහුගේ ප්‍රකාශයක් එතනම මහපාරදීම ඒ පාපෝච්චාරණයන් කට උත්තර ගන්නවා. එතකොට අද වෙඩිල්ලක් තිබ්බොත් දවස් දෙක තුන යනකොට ආයෙ හෙටත් එකක් ඕන. ආණ්ඩුවට තමයි දවසේ වෙඩිල්ල අවශ්‍ය වෙන්නේ. ඒ දවසේ වෙඩිල්ල නැත්තම් ආණ්ඩුවේ මේ මම ඉදිරිපත් කරපු මේ නිර්වත මාධ්‍යවල ප්‍රකාශයටපත් වෙනවා. ඉතින් ඒ නිසා අද අම්බලන්ගොඩින් ආණ්ඩුවට අවශ්‍ය වෙන වෙඩිල්ල පත් වුණා කියලා කියන එක තමයි කියන්නේ. නායකතුමා මේ ඉන්දියාවේ ගියේ මොකද ලංකාවේ ඉන්දියාව සංවර්ධනය කිරීම වැඩසටහනක්ද නැත්නම් මොකක්ද? ඔබට තේරෙන්නේ නැද්ද දැන්? අනුර කුමාර මහත්තයලා එක්තරා කාලයක හැමතරකම තියාපු සම්පකාර ඡන්ද දිනුවා සම්පකාර වලින් පටන් ගත්තා. ටික කාලයක් යනකොට අනුර කුමාර මහත්තයා ඉන්දියාවටත් ගියා. ඒ වයින් අනුර කුමාර මහත්තයා පටන් ගත්තා.
දැන් ඔබට තේරෙන්නේ නැද්ද ගම්වල සම්පකාර ඡන්ද ටිකක් දිනමින් යනවා. හැබැයි අපි ඒ කාලේ ওই වගේ බලු විදිහට පෙරදුනේ නෑ සම්පකාර ඡන්ද. දැන් මේ ඇඩ්‍රස් නැතුවනේ මේ පරදින්නේ. ඉතින් සම්පකාර ඡන්ද ගම්වල දිනමින් යනවා. සජිත් ප්‍රේමදාස මහත්තයා හදිසියේ ඉන්දියාවට යනවා. ඉතින් ඔබට තේරෙන්නේ නැද්ද දැන් යම් පරිවර්තනයක් සිද්ධ වෙමින් එනවා කියලා? ඒ කියන්නේ අර ආපු විදිහටම මේකත් වෙනවා කියනවා. එහෙම නෑ ඉතින් ඉන්දියාව වැදගත් නේ අපේ රටේ දේශපාලනය සඳහා ඉන්දියාව වැදගත් තැනක් තියෙනවනේ ඉන්දියාවට. ඉතින් ඒ නිසා සජිත් ප්‍රේමදාස මහතුමත් බොරුවට නිකන් තරංග ගහන්න ඕනේ නෑ. අනුර කුමාර මහත්තයා නම් ඉන්දියාව ගියපුවාම ඒකත් නිකන් ජයග්‍රහණයේ සලකුණක් අපිට ඉන්දියාව වෙනුත් වෙන්න කියලා තියෙනවා වගේ උවත් නිකන් ජනතාවට පෙන්නලා බයිස්කෝප් පෙන්වන්නේ. සජිත් ප්‍රේමදාස මහත්තයා ඉතින් ඒක රාජ්‍යතාන්ත්‍රිකයෙක් විදියට බුද්ධියක් තියෙන දේශපාලකයෙක් හැටියට ඒ අවශ්‍ය වෙන මුණ ගැසීම් සාකච්ඡා වල නිරත වෙලා එයි. දැන් එතුමා ඒ කියන්නේ හිටපු නායකයෝ දැන් අනුර කුමාර මහත්තයා ඉන්දියාවේ ගියා දිනුවා. සජිත් මහත්තයා ඉන්දියාවේ යනවා ඊළඟට දිනනවා. එහෙමද කියන්නේ? ඉතින් එහෙම සූත්‍රයක් නේද පහුගිය කාලේ තිබුණේ. එතකොට ඒ සූත්‍රය දැන් අර වහින්න කලින් එන ලක්ෂණ ටිකක් තියෙනවානේ. අහස කළු වෙනවා, වලාකුළු එකතු වෙනවා, කුරුල්ලෝ පියාඹනවා. පොඩි එකාගේ රචනාව හිතන්නකො. ඒ වගේ සම්පකාර ටික දිනාගෙන එනවා, ඉන්දියාවට ආරාධනා එනවා. එහෙමනේ ඔය මාලිමාවේ 159 වැස්සේ. දැන් ඉතින් අර සම්පකාර පරදිනවා, අපේ කණ්ඩායම් දිනනවා, අපේ නායකතුමා ඉන්දියාවට යනවා. ඉතින් එකම ලක්ෂණ තියෙනකොට වැස්සොත් පොළොව තෙමෙනවනේ. ඉතින් ඒ වගේ දෙයක් සිද්ධ වෙමින් පවතිනවා කියන එක මම හිතන්නේ ඔබතුමා අතුළු අපි කාටවත් තේරෙන්න ඕනේ. ඔබතුමා මම හිතන්නේ අධ්‍යාපනයේ එක්ක සම්බන්ධයි මම හිතන්නේ. මේක දැන් පාසල් වේලාව පොඩ්ඩක් වැඩි කරන්න යනවා. ඒකට මේ ලොකු විරෝධයක් මතුවෙනවා. එනවා. අගමැතිතුමිය නම් කියන්නේ ඒක කරන වැඩක් කියලා. නෑ ඒක තමයි දැන් මම හිතන්නේ ගුරුවරුන්ට තමයි අපේ රටේ වැඩි වශයෙන්ම මේ මාලිමා ආණ්ඩුවක් පත් කර ගැනීමේ ඕනකම තිබුණේ. ඉතින් ගුරුවරු විශ්වාස කරනවා නම් ඒ තමන් පත් කරපු ආණ්ඩුවෙන් මේ ගන්න ක්‍රියාදාමය හොඳයි කියලා ඒක අපිට ප්‍රශ්නයක් නැහැ. ඒක ගුරුවරුන්ට මම හිතන්නේ මේ මාලිමා ආණ්ඩුව දින තෑග්ගක් වෙන්න ඇති. කාලේ වැඩි කරන එක. කාලේ දික් කරන එක මාලිමා ආණ්ඩුව වෙනුවෙන් කරපු කැපකිරීමට මේ රටේ ගුරු ප්‍රජාව මාලිමා ආණ්ඩුවෙන් දෙන තෑග්ගක් හැටියට තමයි මම නම් දකින්නේ. ඔබතුමාලා කිව්ව රැළියට කවුරු හරි යයි කියලා. ඒ කියන්නේ ඔබතුමා යනවා. නෑ මම හිතුනොත් යනවා. බලන්නද කතාවක් කරන්න. කතාවක් දෙන්නේ නැති වෙයි. දැන් මොකද මේතර නායකයෝ ගොඩක් ඉන්නවනේ පක්ෂ නායකයෝ. අපි ඒ ගැන මේ නිකන් අනවශ්‍ය මාතෘකාවක් ඇති කරන්න එපා. මොකද දැන් උතන පහුගිය ජනාධිපතිවරණ වෙලාවේ රනිල් වික්‍රමසිංහ මහත්තයලා ඔය ඇතුළු ගොඩක් අය එක කඳවුරකනේ හිටියේ. එතකොට අපේ කඳවුර අපි එදත් වෙනම හිටපු කඳවුරක්. හැබැයි මතවාදී මේ වශයෙන් ඒගොල්ලෝ අරමුණු කරන අරමුණ වෙනුවෙන් අපේ ආශිර්වාදය තියෙනවා. ඉතින් ඕනට වැඩි මේ පූට්ටු වෙනවද ඈත් වෙනවද මොකද රණ්ඩුද කචල්ද කියලා මේ නැති යකෙක් මවන්න එපා. තේකෝ පෙකුණාට මවන්න එපා. අපේ ආශිර්වාදය තියෙනවා. අපේ කැමති අය යයි එතෙන්ට. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේ යාළුද තරහද එහෙම එකක් තියෙන්නේ මේ වෙලාද. මොකද UMP එක්ක යාළු වෙන්න යනවා. එතකොට ඕකෙන් තරහ වෙන්න වෙයිද? නෑ ඒක එක පක්ෂ දරන මතයනේ. දැන් මම කිව්වේ රනිල් වික්‍රමසිංහ මහත්තයලා ජනාධිපතිවරණයේදී මැතිවරණය තරඟ කරද්දී ඔය ඔතනින් ඉන්න වැඩි දෙනෙක් රනිල් වික්‍රමසිංහ මහත්තයලා එක්ක එක කඳවුරේ හිටියේ. ඒකට අපි වෙනම කඳවුරක හිටියේ. ඉතින් නමුත් මේ පොදු සතුරා වෙනුවෙන් අපි ඕනම වෙලාවක එක මතවාදයක ඉන්නවා. රැළියට යනවා කියන එක තව දවස් 16ක් තියෙනවනේ. ඒක එච්චර ලොකු ප්‍රශ්නයක් බවට පත් කරගන්න එපා. එදාට බලමු නේ. එදාට බලමු.